Hello everyone. මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න සූදානම් වන්නේ ප්‍රායෝගික ඉංග්‍රීසි කතනයේදී අපි බහුලවම භාවිත කරන තවත් වාක්‍ය කොටස් 10ක්. මේ වාක්‍ය කොටස් 10 හොඳින් නරඹලා තවත් වාක්‍ය නිර්මාණය කරන්න ඔයා උත්සාහවන්ත වෙන්න ඕන. After watching this video, please try to make some more sentences. අනිවාර්යයෙන්ම තව වාක්‍ය නිර්මාණය කරන්න මේ වාක්‍ය 10 මේ වාක්‍ය කොටස් 10 නරඹලා ඒ වගේම මම එක වාක්‍ය කොටසකින් උදාහරණ වාක්‍ය 3-4ක්ම නිර්මාණය කරනවා මේ කොටස් ඔබට මේ වාක්‍ය කොටස් ඔබට හොඳින් අවබෝධ වෙන්න අවශ්‍ය නිසා ඒ නිසා හොඳින් අහන්න හොඳින් මතකේ රඳවා ගන්න ඒ වගේම තමා තවත් මෙවැනි වාක්‍ය නිර්මාණය කරන්න අමතක කරන්න එපා. අපි යමු පළවෙනි වාක්‍ය කොටසට. ඇයි ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්නේ නැත්තේ? අපි එහෙම කියනවනේ නේද? අපි එහෙම අහනවානේ කට්ටියගෙන්. ඇයි ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්නේ නැත්තේ? Why don't you learn English? Why don't you learn English? ඇයි ඔයා මස් කන්නේ නැත්තේ? ඒ විදිහටම අපිට අහන්න පුළුවන් ඇයි ඔයා මස් කන්නේ නැත්තේ කියලා. කොහොමද අපි අහන්නේ? කනවා eat මස් වලට කියන්නේ meat. Why don't you eat meat? ඇයි ඔයා මස් කන්නේ නැත්තේ? Why don't you eat meat? ඇයි ඔයා අනිත් අයට උදව් කරන්නේ නැත්තේ? උදව් කරනවා help. අනිත් අය others. Why don't you help others? Why don't you help others? බලන්න මේ විදිහට ඔයාට තව කොච්චර වාක්‍ය නිර්මාණය කරන්න පුළුවන්ද? ක්‍රියාපදයක් අරගෙන වාක්‍යයක් නිර්මාණය කරන්න. ඇයි ඔයා ටීවී බලන්නේ නැත්තේ? Why don't you watch TV? Why don't you watch TV? හොඳයි. අපි දෙවනි වාක්‍ය කොටසට යමු. ඇවිල්ලා වාඩි වෙන්නකෝ. ඇවිල්ලා වාඩි වෙන්නකෝ. Come and sit will you? Come and sit will you? මෙහිදී will you කියලා අවසානයේට අපි දාලා තියනවා. ඔබ වැරදි අවබෝධයක් ගන්න එපා. will ගන්න අනාගත කාලෙදී you කියන්නේ ඔයා කියන්න. මොකද්ද මේකේ තේරුම කියලා ඔබ වැරදි අවබෝධයක් ගන්න එපා. will you ගේ තේරුම මෙහිදී කෝ කියන එක. කෝ කියන්න තමා will you භාවිත කරේ. අපි තව උදාහරණයක් ගමු. ඇවිල්ලා බලන්නකෝ. අපි එහෙම කියනවනේ නේ. ඇවිල්ලා බලන්නකෝ. Come and see will you? Come and see will you? මා ළඟ වාඩි වෙන්නකෝ. Sit by me will you? මෙතන මා ළඟ කියන්න by භාවිත කරනවා අපි. Sit near me, sit at me කියන්නේ. byට තියනවා ළඟ කියන තේරුම. Sit by me will you? will you දැම්මේ කෝ කියන්න. කරුණා කරලා පොඩ්ඩක් එහාට වෙන්නකෝ. අපි එහෙම කියනවනේ සමහර වෙලාවට නේද? Please move a bit will you? Move a bit කියන්නේ එහාට වෙන්න කියන එක. Please move a bit will you? කරුණා කරලා පොඩ්ඩක් එහාට වෙන්නකෝ. Please move a bit will you? ඉතින් ඔයාට පුළුවන් මේ විදිහට තව වාක්‍ය නිර්මාණය කරන්න. ඊටාම සරලව වාක්‍ය නිර්මාණය කරන්න පුළුවන්. එන්නකෝ, come will you? යන්නකෝ, go will you? hina වෙන්නකෝ, smile will you? මන් දිහා බලන්නකෝ, look at me will you? ඔය විදිහට අපිට ඕන තරම් වාක්‍ය නිර්මාණය කරන්න පුළුවන්. අපි තුන්වෙනි කොටසට යමු. මට මොනවා හරි කන්න හිතයි. මට මොනවා හරි කන්න හිතයි. I feel like eating something. බලන්න වාක්‍ය නිර්මාණය වුණ හැටි. I feel like eating something. Feel like පස්සේ ක්‍රියාපදය ing ස්වරූපයෙන් තමයි තියන්නේ. ing ස්වරූපයෙන් තියන්නේ. මට මොනවා හරි කන්න හිතයි. I feel like eating something. අපි ඒ විදිහටම තව උදාහරණයක් ගමු. මට මොනවා හරි බොන්න හිතයි. දැන් ඔයා දන්නවා කියන්න. කොහොමද කියන්නේ? I feel like drinking something. I feel like drinking something. Drink එහි ing ස්වරූපය drinking. I feel like drinking something. මට දැන් නිදා ගන්න හිතයි. I feel like sleeping now.
I feel like sleeping now. මට දැන් නිදා ගන්න හිතයි. මට අර ගෑනු ළමයා එක්ක කතා කරන්න හිතයි. කතා කරනවා talk එහි ing ස්වරූපය talking. I feel like talking with that girl. අර ගෑනු ළමයා සමග with that girl. I feel like talking with that girl. මට අර ගෑනු ළමයා සමග කතා කරන්න හිතයි. හතරවෙනි වාක්‍ය කොටසට යමු. මට අලුත් ෆෝන් එකක් මිලදී ගන්න ඕන. මට අලුතෙන් ෆෝන් එකක් මිලදී ගන්න ඕන. I want to buy a new phone. I want to buy a new phone. බලන්න වාක්‍ය රටාව. I want to ට පස්සේ buy කියන ක්‍රියාපදය භාවිත කරලා තියෙනවා. අපි මේ විදිහටම තව වාක්‍යයක් නිර්මාණය කරමු. මට ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕන. I want to learn English. I want to learn English. මට පෙරේර මහත්තයාව මුණ ගැසෙන්න ඕන. I want to meet Mr. Perera. I want to meet Mr. Perera. ට පස්සේ ක්‍රියාපදය දැම්මා. I want to meet. meet කියන්නේ හමු වෙනවා. I want to meet Mr. Perera. අපි ඊගා වාක්‍ය කොටසට යමු. පස්වෙනි වාක්‍ය කොටස. ඔයාට අයිස්ක්‍රීම් හෝ කිරි හරි කන්න පුළුවන්. ඔයාට අයිස්ක්‍රීම් හරි කිරි හරි කන්න පුළුවන්. හොඳින් අවබෝධ කරගන්න මෙන්න මේ භාවිතය බොහෝ අයට පැටලෙන සුළු අවස්ථාවක්. මෙහිදී අපි ගන්නේ either or කියන භාවිතය. You can eat either ice cream or curd. You can eat either ice cream or curd. curd කියන්නේ කිරිවලට. either කියන එක either කියලත් අපිට භාවිත කරන්න පුළුවන්. සමහර අය you can eat either ice cream or curd යනුවෙනුත් භාවිත කරනවා. කිසිදු වරදක් නැහැ. either එහෙම නැත්නම් either යනුවෙන් ප්‍රනවුන්ස් කරන්න පුළුවන්. ඔයාට අයිස්ක්‍රීම් හරි කිරි හරි කන්න පුළුවන්. අයිස්ක්‍රීම් තියනවා, කිරි තියනවා. එතකොට අපි කියනවා නේද? අපි කියනවානේ ඔයාට අයිස්ක්‍රීම් හරි කිරි හරි කන්න පුළුවන්. අපි එවැනිම උදාහරණයක් ගමු මෙන්න මෙහෙම. ඔයාට ෆැන්ටා හරි කොකා කෝලා හරි බොන්න පුළුවන්. ඔන්න ෆැන්ටා තියනවා, ෆැන්ටාත් තියනවා, කොකා කෝලාත් තියනවා. අපි කියනවානේ එතකොට නේද? ඔයාට ෆැන්ටා හරි කොකා කෝලා හරි බොන්න පුළුවන්. කොහොමද කියන්නේ? You can drink either Fanta or Coca-Cola. You can drink either Fanta or Coca-Cola. ඔය කෘතිම බීම නම් ඒ තරම් සුදුසු නෑ අපේ ශරීරයට. නමුත් වාක්‍යයක් වශයෙන් අපිට ඒ විදිහට කියන්න පුළුවන්. තවත් එක උදාහරණයක් ගනිමු ඒ රටාවෙන්. ඔයාට ඉන්දියාප්ප හරි පාන් හරි කන්න පුළුවන්. ඔන්න මේසෙ උඩ තියනවා ඉන්දියාප්ප. ඒ වගේම පානුත් තියනවා මේසෙ උඩ. අපි කියනවානේ එතකොට ඔයාට ඉන්දියාප්ප හරි පාන් හරි කන්න පුළුවන්. You can eat either string hoppers or bread. ඉන්දියාප්ප වලට අපි කියන්නේ string hoppers. පාන් වලට කියන්නේ bread. You can eat either string hoppers or bread. ඔයාට ඉන්දියාප්ප හෝ පාන් කන්න පුළුවන්. හොඳයි. ඉතින් ඔයාට මෙවැනි වාක්‍ය කොටස් ඉගෙනගෙන ඔයාගේ දැනුම වර්ධනය කරගන්න පුළුවන්. ඔයා අපේ channel එකට අලුත් කෙනෙක් නම් එකතු වෙන්න මේ channel එක සමග. ඔයාට grammar lessons, ඒ වගේම patterns, මේ වගේ වාක්‍ය රටා ඉගෙන ගන්න, ඒ වගේම දැනුම වර්ධනය කරගන්නට මේක ලොකු අවස්ථාවක් වේවි. හොඳයි. අපි 6 වෙනි වාක්‍ය කොටසට යමු. ඇයි ඔයාට එහෙ යන්න බැරි? ඇයි ඔයාට එහෙ යන්න බැරි? Why can't you go there? Why can't you go there? ඇයි ඔයාට අපිත් එක්ක එන්න බැරි? කොහොමද මේ වාක්‍ය අපි කියන්නේ? ඇයි ඔයාට අපිත් එක්ක එන්න බැරි? Why can't you come with us? Why can't you come with us? අපිත් එක්ක with us. අපි කොහොමද කියන්නේ? ඇයි ඔයාට අප සමග සම්බන්ධ වෙන්න බැරි? මෙතන ගොඩක් අය වරද්දා ගන්න තැනක් තියෙනවා. ඒ දේ මතක් කරන්නත් එක්ක තමයි මේ උදාහරණය මම ගත්තේ.
ඇයි ඔයාට අප සමග එකතු වෙන්න බැරි? Why can't you join us? Why can't you join us? කිසිම විටක join කියන verb එක සමග join කියන ක්‍රියාපදය සමග අපි with ගන්නෙ නැහැ. ඔබ ගන්න එපා join with us කියන්න එපා. join us. join us. එය හොඳින් මතක තියාගන්න. ඇයි ඔයාට ජීවිතයේ යථාර්ථය තේරුම් ගන්න බැරි? හරි ලස්සන වාක්‍යයක්. ඇයි ඔයාට ජීවිතයේ යථාර්ථය තේරුම් ගන්න බැරි? තේරුම් ගන්නවා understand. ජීවිතයේ යථාර්ථයට අපි ඉංග්‍රීසියෙන් කියන්නේ the reality of life. the reality of life. අපි වාක්‍ය නිර්මාණය කරමු. Why can't you understand the reality of life? Why can't you understand the reality of life? ඇයි ඔයාට ජීවිතයේ යථාර්ථය තේරුම් ගන්න බැරි? හොඳයි. ඉතින් මේ විදිහටත් තව වාක්‍ය නිර්මාණය කරන්න ඔයා උනන්දු වන්න ඕන. හොඳයි. අපි 7 වෙනි කොටසට යමු. මම නිතරම ඉංග්‍රීසි ඉගෙන ගන්න උත්සාහ කරනවා. I always try to learn English. I always try to learn English. ඉතින් නිතරම උත්සාහ කරනවා කියනකොට always try to කියන මේ වාක්‍ය රටාව භාවිත කරන්න. මම නිතරම මගේ යාළුවන්ට උදව් කරන්න උත්සාහ කරනවා. I always try to help my friends. I always try to help my friends. මම නිතරම මහන්සි වී වැඩ කරන්න උත්සාහ කරනවා. මහන්සි වී වැඩ කරනවට අපි work hard කියනවා. I always try to work hard. I always try to work hard. ඉතින් මේ විදිහට වාක්‍ය නිර්මාණය කරන්න. ඒ වගේම ප්‍රායෝගික ඉංග්‍රීසි කතනයේදී always try to භාවිත කරලා අදහස් ප්‍රකාශ කරන්නත් අමතක කරන්න එපා. 8 වෙනි වාක්‍ය කොටස. අපි බීච් එකට යමුද? අපි බීච් එකට යමුද? Shall we go to the beach? Shall we go to the beach? යෝජනාත්මක ස්වරූපයෙන් යමුද කමුද යනුවෙන් අදහස් ප්‍රකාශ කිරීමේදී යම්කිසි ප්‍රශ්නයක් විමසීමේදී අපි මෙම රටාව භාවිත කරනු ලබනවා. අපි මොනවා හරි කමුද? Shall we eat something? අපි සින්දුවක් කියමුද? Shall we sing a song? ඉතින් ඔයාටත් යාළුවෝ එක්ක ඉන්නකොට අපි සින්දුවක් කියමුද කියලා යෝජනා කරනකොට shall we භාවිත කරන්න පුළුවන්. Shall we sing a song? අපි සින්දුවක් කියමුද? අපි මොනවා හරි බොමුද? Shall we drink something? Shall we drink something? ඉතින් ඔයා තවත් මෙවැනි වාක්‍ය නිර්මාණය කරන්න අමතක කරන්න එපා. හොඳයි. අපි 9 වෙනි වාක්‍ය කොටසට යනවා. මම දන්නේ නැහැ චෙස් සෙල්ලම් කරන හැටි. එහෙම නැත්නම් මම දන්නේ නැහැ චෙස් සෙල්ලම් කරන ආකාරය. I don't know how to play chess. මෙහිදී ඔබ හොඳින් මතක තියාගන්න හැටි කියන්න නැත්නම් ආකාරය කියන්න අපි භාවිත කරන්නේ how to. I don't know මම දන්නේ නැහැ. how to කියන්නේ හැටි නොයසේනම් ආකාරය යනුවෙන් ප්‍රකාශ කරන්නට. මම දන්නේ නැහැ මේ අයදුම් පත්‍රය ෆිල් කරන හැටි, සම්පූර්ණ කරන හැටි, නැත්නම් පුරවන හැටි. I don't know how to fill this application. I don't know how to fill this application. මම දන්නේ නැහැ මේ අයදුම් පත්‍රය ෆිල් කරන හැටි, පුරවන හැටි. මම දන්නේ නැහැ ඒක කරන හැටි. I don't know how to do it. යාළුවෙක් හරි කවුරු හරි කියනවා මොනවා හරි දෙයක් කරන්න. ඉතින් ඔයා දන්නේ නැත්නම් ඒ දේ කරන්න පුළුවන් ඔයාට කියන්න කොහොමද? I don't know how to do it. මන් දන්නේ නැහැ ඒ දේ කරන හැටි. ඒක කරන හැටි. how to කියන්නේ හැටි කියන්න. හොඳයි. 10 වෙනි වාක්‍ය කොටස. Malwana rambutan වලට ප්‍රසිද්ධයි. Malwana is famous for rambutan. famous සමග for භාවිත කරනවා ප්‍රසිද්ධයි කියන්න. famous for කියන්නේ ප්‍රසිද්ධයි කියන්න. ලංකාවේ විවිධ ප්‍රදේශ විවිධ දේවල් වලට ප්‍රසිද්ධයිනේ. Nawala is famous for pineapples. Nawala අන්නාසි වලට ප්‍රසිද්ධයි නේද? විවිධ රටවලුත් විවිධ දේවල් වලට ප්‍රසිද්ධයිනේ.
දැන් අපි ලංකාව ගමු. ලංකාව තේ වලට ප්‍රසිද්ධයි. Sri Lanka is famous for tea. Sri Lanka is famous for tea. මැලේසියාව මොනවටද ප්‍රසිද්ධ? මැලේසියාව රබර් වලට ප්‍රසිද්ධයි. Malaysia is famous for rubber. Malaysia is famous for rubber. ඉතින් ලංකාවේ විවිධ ප්‍රදේශ මතක් කරලා ඔයාට පුළුවන් මෙවැනි වාක්‍ය නිර්මාණය කරන්න. ඔයාගේ ප්‍රදේශයත් මොනවා හරි දෙයකට ප්‍රසිද්ධයි නම් ඔයාට කියන්න පුළුවන් famous for දාලා වාක්‍ය. හොඳයි. එහෙනම් මේ වාක්‍ය කොටස් ටික හොඳින් මතක තියාගන්න නැවත නැවත භාවිත කරන්න. මම මුලදී කීවා හා සමානව මේ වාක්‍ය රටා භාවිත කරලා තව වාක්‍ය නිර්මාණය කරන්න ඔයා උනන්දු වන්න ඕන, උත්සාහවන්ත වෙන්න ඕන. හරි. එහෙනම් අපි තවත් මෙවැනිම වටිනා වීඩියෝ එකකින් හමු වෙමු. ගිහින් එන්න. See you again. Bye.